මෙතන තියෙන්නේ දිස්ත්‍රික්ක හතරකට අදාළව මාස දෙකකට අදාළ විකුණුම් තොරතුරු. ඔයාලට පේනවා ඇති කැන්ඩි කොළඹ අනුරාධපුර මාතලේ. මෙතන දාලා තියෙන්නේ විකුණුම්. මෙතන ජනවාරි මාසේ සේල් එක මේ දිස්ත්‍රික්ක හතරේ. ඊට පස්සේ මෙතන දාලා තියෙනවා පෙබරවාරි මාසේ දිස්ත්‍රික්ක හතරේ සේල් එක. දැන් ඔයාලා සේල්ස් මාකටිං පැත්තේ ජොබ් එකක් කරනවා නම් ගොඩක් වෙලාවට මීටින්ග්ස් තියෙනවා. මීටින්ග් වලට ඔයාලා අරන් යන්න ඕනේ එක්සල් සීට් එකකට දාලා දිස්ත්‍රික්කවල මෙච්චර ප්‍රමාණයක් මාසේ සේල්ස් වෙලා තියෙනවා කියන. එතකොට ඔතනට එනවා චෙයාමන් එන්න පුළුවන් සමහරට කම්පැනි නැත්නම් හෙඩ් කෙනෙක් එන්න පුළුවන්. එතකොට දැන් මේ වගේ දිග ලිස්ට් එකක් අරන් ගියාම එයා ඔයාලගෙන් අහන්නේ හරි මට පෙන්නන්න ජනවාරි මාසේ සේල්ස් කොච්චරද? පෙබරවාරි මාසේ සේල්ස් කොච්චරද? එයා අහන්නේ එක එක දිස්ත්‍රික්කවල සේල්ස් වෙනම අහන්නේ නැහැ. හරි? දැන් ඒ වගේ කෙලින්ම ඇහුවොත් එමු ඔයාලගේ හරි මට ජනවාරි මාසේ සේල්ස් ටිකයි මාසවල සේල්ස් ටික විතරක් පෙන්නන්නකෝ මට දිස්ත්‍රික්ක එපා කියලා. අන්න ඒ වගේ වෙලාවට ඔයාලා රෙඩි වෙලා යන්න පුළුවන්. මේ දිස්ත්‍රික්ක ටික හකුලලා ඉවරලා මාසෙට දාලා සේල්ස් ටික පෙන්නන්න. හරි මම කියන්නම් කොහොමද ඒක කරන්න කියලා. අපිට මේ හැකලුම් පහසුකම දෙනවා Excel වල data යටතේ තියෙන මෙන්න මේ groups කියන option එකකින්. හරි? මෙන්න මේ groups පාවිච්චි කරලා අපිට පුළුවන් data හකුලලා දක්වන්න. දැන් මම ඔන්න ජනවාරි මාසේ sales data ටික හකුලනවා. ඉස්සෙල්ලා මම කරන්නේ මෙන්න මේ විදිහට අදාළ දත්තයන් ටික select කරලා මේ මෙතන තියෙන group button එක මේ විදිහට ක්ලික් කරනවා. ඊට පස්සේ අහනවා මොනවද group කරන්න ඕනේ කියලා. අපිට මේ rows ටිකනේ group කරන්න වෙන්නේ. ඊට පස්සේ මම මේක මේ විදිහට rows select කරලා okay කරගන්නවා. හරි. ඔයාලට පේනවා ඇති දැන් මම මේ group කරගත්තට පස්සේ මේ මෙතන තියෙනවා මේ minus mark එකක් වගේ එකක්. හරි. දැන් මට පුළුවන් මේක ක්ලික් කරලා මේ data ටික හකුලන්න. ඊට පස්සේ මේක expand කරන්න ඕන නම් මම මේ ධන මාක් එක මේ විදිහට ක්ලික් කරගන්නවා. ඊට පස්සේ මම දැන් මාසවල විකුණුම් විතරනේ යන්නේ. දැන් ඊට පස්සේ පෙබරවාරි මාසේ data ටිකත් මේ විදිහට select කරලා group කරගන්නවා rows විදිහට. හරි. දැන් ඔයාලට මෙන්න මේ විදිහට පෙන්වන්න පුළුවන් group කරාට පස්සේ ඔයාලගේ CEO ඇහුවොත් එහෙම මට මාසය වල sales ටික විතරක් පෙන්වන්න ඕනට අපිට ඉක්මනට පෙන්වන්න පුළුවන්. ඊට පස්සේ අහන්න පුළුවන් හරි මට පෙබරවාරි මාසේ එක දිස්ත්‍රික්ක වල sales ටික පෙන්වන්න. ඔයාලට කරන්න තියෙන්නේ එතකොට මෙන්න මේ plus mark එක press කරලා මේ එක expand කරලා ඇතුළේ තියෙන දේවල් බලා ගන්න. හරි? මෙන්න මේ ක්‍රමයේ වගේ ඔයාලට පුළුවන් දිග ලිස්ට් එක තියෙන data අවශ්‍ය විදිහට හකුලලා දක්වන්න. හරි අපි බලමු කොහොමද මේ group කරලා තියෙන එකක් ungroup කරගන්නේ කියලා. හරි. ඔයාලට මේක ungroup කරගන්න අවශ්‍ය නම් ඔයාලට පුළුවන් මේ group එකේ මේ ටික මේ විදිහට select කරලා මෙන්න මෙතන තියෙනවා ungroup button එක. මේ ungroup button එක මේ විදිහට click කරලා rows විදිහට select කරලා ungroup කරගන්න පුළුවන්. මේ ටිකත් ungroup කරන්න. හරි. දැන් ඔන්න සාමාන්‍ය තත්ත්වයටපත් වුණා. මම හිතන්නේ මෙන්න මේ ටෙක්නික්ස් එක ඔයාලට මීටින්ස් වලට යනකොට ඔයාලගේ දිග data සාරාංශගත කරන්න යොදා ගන්න පුළුවන්.